This is one of my friends. මේ මගේ යාළුවන්ගෙන් එක්කෙනෙක්. This is one of my friends. මේ මගේ යාළුවන්ගෙන් එක්කෙනෙක්. This book is a good one. මේ පොත හොඳ එකක්. This book is a good one. මේ පොත හොඳ එකක්. This is the one. මේ තමයි එයා එමත ඒක. This is the one. මේ තමයි එයා එමතන් ඒක. These are the ones. මේ තමයි ඒගොල්ලෝ එමතන් ඒවා. These are the ones. මේ තමයි ඒගොල්ලෝ එමතන් ඒවා. This is another. මේ තව එක්කෙනෙක්. This is another. මේ තව එක්කෙනෙක්. Besides students, there were others too. ශිෂ්‍යයෝ හැර තවත් අයද හිටියා. Besides students, there were others too. ශිෂ්‍යයෝ හැර තවත් අයද සිටියා. Where is the other child? අනිත් ළමයා කෝ? Where is the other child? අනිත් ළමයා කෝ? Where is my other book? කෝ මගේ අනිත් පොත? Where is my other book? කෝ මගේ අනිත් පොත? This is one. That is the other. මේ එකක් අරක අනිත් එක. This is one. That is the other. මේ එකක් අරක අනිත් එක. Somebody came to see you today. කවුදෝ ඔයාව හම්බ වෙන්න අද ආවා. Somebody came to see you today. කවුදෝ ඔයාව හම්බ වෙන්න අද ආවා. Somebody has to stay at home. කවුරු හරි ගෙදර නවතින්න ඕන. Somebody has to stay at home. කවුරු හරි ගෙදර නවතින්න ඕන. Nobody gave him money. කවුරුවත් එයාට සල්ලි දුන්නේ නැහැ. Nobody gave him money. කවුරුවත් එයාට සල්ලි දුන්නේ නැහැ. Did anybody come to see me? කවුරුවත් මාව හම්බ වෙන්න ආවද? Did anybody come to see me? කවුරුවත් මාව හම්බ වෙන්න ආවද? I bought nothing from the shop. මම කඩෙන් මුකුත් ගත්තේ නැහැ. I bought nothing from the shop. මම කඩෙන් මුකුත් ගත්තේ නැහැ. Did you say anything? ඔයා මුකුත් කිව්වද? Did you say anything? ඔයා මුකුත් කිව්වද? I saw nobody. මම කාවත් දැක්කේ නැහැ. I saw nobody. මම කාවත් දැක්කේ නැහැ. Did nobody come to see me? මාව හම්බ වෙන්න කවුරුවත් ආවේ නැද්ද? Did nobody come to see me? මාව හම්බ වෙන්න කවුරුවත් ආවේ නැද්ද? Nothing happened after that. ඊට පස්සේ මුකුත් උනේ නැහැ. Nothing happened after that. ඊට පස්සේ මුකුත් උනේ නැහැ. None of them came. ඒගොල්ලන්ගෙන් එක්කෙනෙක්වත් ආවේ නැහැ. None of them came. ඒගොල්ලන්ගෙන් එක්කෙනෙක්වත් ආවේ නැහැ. He likes nothing sweet. ඔහු පැණි රස කිසිවකට කැමති නැහැ. He likes nothing sweet. ඔහු පැණි රස කිසිවකට කැමති නැහැ. Whom did
the teacher scolded today? කාටද අද ගුරුතුමා බැන්නේ? Whom did the teacher scold today? කාටද අද ගුරුතුමා බැන්නේ? What was father doing? මොකක්ද තාත්තා කර කර හිටියේ? What was father doing? මොකක්ද තාත්තා කර කර හිටියේ? Which book did you read? කොයි පොත්ද ඔයා කියෙව්වේ? Which book did you read? කොයි පොතද ඔයා කියෙව්වේ? With whom are you going? කාත් එක්කද ඔයා යන්නේ? With whom are you going? කාත් එක්කද ඔයා යන්නේ? When did he come? ඔහු ආවේ කොයි වෙලාවේද? When did he come? ඔහු ආවේ කොයි වෙලාවේද? How many books has he bought? ඔහු පොත් කීයක් මිලට අරගෙනද? How many books has he bought? ඔහු පොත් කීයක් මිලට අරගෙනද?